kitchen YouTube නාලිකාවට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට අරගෙන ආවේ මස් වගේ රසට පොලොස් මාළුවක් මගේ ක්‍රමයට හදන විදිය. අවශ්‍ය කරන දේවල් මම description box එකේ දාලා තියෙනවා. ඔයාලා එතනින් අරගෙන බලන්න. අපි එහෙනම් බලමු කොහොමද කියලා මේ රසවත් පොලොස් ව්‍යංජනය හදාගන්නේ. මම මුලටම මැටි ඇතිරියක් ලිපේ තියාගෙන ඒකට පොල් තෙල් මේස හැඳි 4ක් විතර එකතු කරගන්නවා. සුදුරුණු බික් දෙකක් එක පොඩි ඉඟුරු කෑල්ලක් අරගත්ත මම ඒක තලාගෙන තෙල් ටික නටනකොට තෙලට දාගන්නවා. ඒක තෙලේ බැදීගෙන එනකොට මම කුණුදු පොතු දෙකකුත් එකතු කරගන්නවා තෙලට. මේකෙන් හොඳ සුවඳක් එනවා. දැන් මම රම්පේ එකතු කරගන්නවා. ඊට අමතරව පොඩි ලුණු ගෙඩියකුත් පොඩියට කපාගෙන ඒකත් එකතු කරගන්නවා. අම්මිරිස් කරලකුයි කරපිංචයි එකතු කරගෙන දැන් අපි මේකට හොඳින් කවලම් කරගමු. ලුණු ටික බාගෙට පැදීගෙන එනකොට මම පොඩි තක්කාලි ගෙඩියක් කපාගත්ත එකතු කරගන්නවා. දැන් මේ ටික හොඳට තෙලේ බැදගමු. මේක රන්වන් පාට වීගෙන එනකොට මම දැන් එකතු කරගන්නවා 3-5 තේ හැඳි දෙකක්. මිරිස් කුඩු තේ හැඳි දෙකකුත් එකතු කරගන්නවා. ඔයාලා රස අනුව ඔයාලගේ ප්‍රමාණය අනුව 3-5 එකතු කරගන්න විදිය වැඩි කරගන්න. මේක තෙලේ බැදෙන්න දෙන්න හොඳට ඔයාලා. දැන් මම මේකට පොලොස් ටික එකතු කරගන්නවා. මම තඹගත් පොලොස් තමයි මේකට ගත්තේ. පොලොස් ටික එකතු කරගෙන හොඳට කවලම් කරගන්න. ලිපේ ගින්දර අඩු කරගෙන තමයි තියාගන්න ඕනේ. මම දැන් මේකට පොල් කිරි එකතු කරගන්නවා. 3 පාරක් මිරික ගත්ත කිරි තමයි මේ තියෙන්නේ මෙතන. අපි පොලොස් ටික වැහෙන මට්ටමට මේ ප්‍රමාණයෙන් පොල් කිරි එකතු කරගන්න ඕනේ. මම දැන් මස් කරි 3-5 තේ හැඳි එකකුයි, ගම්මිරිස් තේ හැඳි එකකුයි, උළු හාල් ටිකකුයි, කහ කුඩු තේ හැඳි කාලයි, ලුණු කුඩු තේ හැඳි භාගයකුයි මේකට එකතු කරගෙන හොඳට කවලම් කරගන්නවා. දැන් මේක ඇදෙනකන් අපි පියනකින් වහලා තියමු. කිරි ටික හොඳට නටනකොට මම මේකට බෙදපු 3-5 තේ හැඳි කාලකුයි, අබ කුඩු තේ හැඳි කාලකුයි එකතු කරගෙන හොඳට කවලම් කරගන්නවා නැවතත්. ඊට පස්සේ මේක අපි හොඳින් පිසගමු. දැන් මගේ පොලොස් ටික හොඳට හැදිලා තියෙන්නේ. දැන් මගේ පොලොස් මාළුව පිළිගන්නන්න සූදානම්. අපි බලමු ඒක කොහොමද කියලා. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත පොලොස් මාළුව. මේක හරිම රසයි. ඔයාලා එක දවසක් හදලා කාලා බැලුවොත් ඔයාලා හැමදාම මේ විදිහට පොලොස් හදාගෙන කයි. ඉතින් මම ඔයගලගෙන් ඉල්ලා හිටනවා දිගටම මාත් එක්ක මේ ආකාරයට රැඳී ඉන්න කියලා. ඒ වගේම මාව subscribe කරලා ඒ ළඟම තියෙන bell icon එකත් click කරන්න. ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් like කරලා share කරන්නත් අමතක කරන්න එපා. ආයෙත් දවසක මම තවත් අලුත් කැම රෙසිපි එකක් අරගෙන ඔයාලා හම්බ වෙන්න එන්න. එතකන් ඔයාලට සුබ දවසක්.